ඔන්න ඉඳලා ඔයා යනවා කෝච්චි යන්න කියලා. බස් වල ස්ට්‍රයික් එකක් කියලා හිතන්නකෝ. එහෙම වුණාම ඔයා යනවා කෝච්චි යන්න කියලා. කෝච්චි යන්න කියලා ගිහිල්ලා බලනකොට එතන කෝච්චි නැහැ. ඊට පස්සේ එහා පැත්තේ ඉන්න කෙනාගෙන් ඔයා අහනවා ඔයාගේ කෝච්චිය කීයටද තියෙන්නේ? ඔයාගේ කෝච්චිය කීයටද තියෙන්නේ? අපි බලමු කොහොමද කියන්නේ. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? At what time is your train? At what time is your train? දැන් අපි දැන් ඇහුවේ ඔයාට කීයටද කෝච්චිය තියෙන්නේ කියලානේ. දැන් අපි අහනවා නම් අහන්නේ කොහොමද? ඔයාට කෝච්චිය තිබුණේ කීයටද? ඒ කියන්නේ කලින් වෙච්ච දෙයක් ගැන. කෝච්චිය තිබුණේ කීයටද? අපි ඇහුවේ තියෙන්නේ කීයටද කියලා. කලින් ඇහුවේ තියෙන්නේ කීයටද කියලා දැන් අහන්නේ කෝච්චිය ඔයාට කීයටද තිබුණේ? ඒ කියන්නේ මෙයා ගෙදර ඇවිල්ලා කෝච්චිය කීයටද තිබුණේ කියලා ගෙදර ඉන්න කෙනා අහනවා එයාගේ. කෝච්චිය කීයටද තිබුණේ? At what time was your train? අපි was යොදාගත්තේ අතීත කාලේ සිදුවීමක් නිසා. කලින් අපි is යොදාගත්තේ වර්තමානයේ. එහෙම නැත්නම් නුදුරු අනාගතයේ සිද්ධ වෙන්න තියෙන දෙයක් තියෙන නිසා තමයි අපි මේ විදිහට දාගත්තේ at what time was your train. ඔයාගේ කෝච්චිය කීයටද තිබුණේ? ඔයාගේ කෝච්චිය කීයටද තිබුණේ? at what time was your train. ආයෙ අපිට අහන්න පුළුවන් නේ ඔයාගේ කෝච්චිය කීයට තියෙයිද දන්නේ. ඔයාගේ කෝච්චිය කීයට තියෙයිද? at what time will your train be? at what time will your train be කියලා තමයි අපි අහන්න ඕන. at what time will your train be? ඔයාලා වීඩියෝ එක බලාගෙන යන ගමන් ෂෙයා කරගෙන කමෙන්ට් කරගෙන සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මොකද තව කෙනෙක්ට ෂෙයා වෙනවා නොදන්න කෙනෙක්ට ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් ඒක. ඒක නිසා තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට ස්තුතියි.